හෙලෝ ගයිස්, කොහොමද ඔයාලට? ඉතින් අද මම ආවේ කැරටෝන් සම්බන්ධව, කැරටෝන් වයිටනින් ප්‍රොඩක්ට් සම්බන්ධව අහන අයට පොඩි වීඩියෝ එකක් කරන්න. ඉතින් ගොඩක් කට්ටිය මගේ කලින් මම කරන්නේ ෆැලන් බියුටි මගේ පේජ් එක. ඉතින් ඒකේ මම කලින් කැරටෝන් වයිටනින් ක්‍රීම්ස් ගොඩක් දාලා තිබුණා. මොකද ඇත්තටම කියන්නේ මේක බ්ලීච් එක ඇඩ් වෙනවා. ඉතින් බොරු කියන්න ඕනේ නැහැ. බොරු කියලා විකුණන්න බැහැ කිසි දෙයක්. ඉතින් බ්ලීච් එක ඇඩ් වෙන ක්‍රීම්ස් වලට ඉල්ලන අය ඉන්නවා ගොඩක්. ඒ ඉල්ලන අයට වගේ අහනවා. ඉතින් මං කැරටෝන් ක්‍රීම් එක දාලා තිබුණා මගේ පේජ් එකේ. ඒත් එක්කම දැනටත් මං ඒක අයින් කරා. ඒ කියන්නේ අයින් කරා කියන්නේ මම දැන් ඇත්තටම කැරටෝන් කරන්නේ නැහැ. රීසන් එක සමහර අයට හරියනවා. සමහර අයට ලස්සන සුදක් එනවා. නැහැ කියන්න මාරම ලස්සනයි. සමහර අයට ඩැමේජ් තියෙනවා. ඩැමේජ් වෙනවා. එහෙමත් අයට ඩැමේජ් වෙනවා. ඒ කරුම වෙන්න ඇති. නැත්තම් ගොඩක් අයට මාර විදිහට හරියනවා මේ ක්‍රීම් එක නෑ කියන්නේ නෑ. හරි, ගොඩක් අයට ඇත්තටම ලස්සනයි. ගොඩක් සුදු වෙන්න ආසයිනේ හැමෝම. ඉතින් මගේ ක්‍රීම් එක මං කරපු නිසා කැරටෝන් ප්‍රොඩක්ට් එක මම සේල් කරේ නැහැ. ඉතින් ඒ වුණාට මට දැනටත් මගේ WhatsApp එක මාර විදිහට ෆුල් වෙන්නේ කැරටෝන් ඉල්ල. කැරටෝන් ක්‍රීම් එක මේ ෆේස් නයිට් ක්‍රීම් එක ගොඩක් ඉල්ලනවා, සීරම් එක ඉල්ලනවා, බොඩි ක්‍රීම් එක. බොඩි ක්‍රීම් එකයි ෆේස් නයිට් එකයි මගෙන් ගොඩක් අය ඉල්ලනවා කැරටෝන්. හරි. ඉතින් මං හිතාගත්තා මං හැමෝටම, ඒ කියන්නේ රටවල් වලින් ගොඩක් මගෙන් ඉල්ලනවා. හරි. ඉතින් මම හිතාගත්තා මේ පාර මං කැරටෝන් ක්‍රීම් එක අපෝ කරනවා කියලා. ඉතින් ඔයාලට මගෙන් කැරටෝන් ක්‍රීම් එක ගන්න පුළුවන්. කැරටෝන් බොඩි ලෝෂන් එක ප්‍රමාණ තුනකින් තියෙනවා. ඒ වගේම කැරටෝන් ෆේස් නයිට් ක්‍රීම් එක කැරටෝන් සීරම්ස් වර්ග දෙකකින් තියෙනවා. ඒ වගේම කැරටෝන් ඩාර්ක් ස්පොට්ස් ක්‍රීම් එක තියෙනවා. කැරටෝන් ෆේස් වොෂ් එක තියෙනවා. කැරටෝන් සෝප් එක තියෙනවා. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් ටිකත් මගේ ක්‍රීම් එකට අමතරව ඔයාලට ගන්න පුළුවන් මගේ. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඕඩර් එකක් දාන්න. අනිවාර්යයෙන් හැබැයි බැංක් ඩිපොසිට් ඔන්ලි තමයි කරන්නේ ගයිස් මම. මොකද ඒකට හේතුවක් තියෙනවා. ඉතින් ඔයාලට ඕන කෙනෙක් ඉන්නවා නම් WhatsApp මට ඕඩර් එක දාන්න, බැංක් ඩිපොසිට් ඔන්ලි. හරි. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඕඩර් එකක් දාන්න. Thank you so much.